What's up guys? නම ලී. ෆැට් ලොස් එකක් කරනකොට අපි ක්‍රමානුකූලව මුලින් මේන්ටෙනන්ස් කැලරීස් වලට බස්සලා ඊට පස්සේ ඩෙෆිසිට් එකකට යනවද? එහෙම නැත්නම් එකපාර ඩෙෆිසිට් එකකට යනවද? කෝකද හොඳ මාංශපේශී රැකගන්න? ඇයි මාංශපේශී රැකගන්න ඕනේ? මොකද අපි දන්නවා මේ වෙනකොට අපේ channel එක බලනවා නම් අනිවාර්යෙන් දැනගන්න ඕනේ ෆැට් ලොස් කරන අයට වැදගත්ම දෙයක් තමයි මාංශපේශී රැකගන්න එක. මොකද ඒක රැකගත්තේ නැත්නම් ඕගොල්ලෝගේ ඔළුවේ තියෙන ෆයිනල් අවුට්පුට් එකට යන්න අවශ්‍ය ෆවුන්ඩේෂන් එක නැති වෙනවා. ඒ නිසා ඒ මිස්ටේක් එක කරන්න එපා හදිස්සියලා ලොකු හිඟයකට ඇවිල්ලා මසල් නැති කරගන්න එක. දැන් අපි කතා කරපු ওই ක්‍රම දෙකත් එක්ක කෝකද වැඩියෙන්ම හොඳ මාංශපේශී රැකගන්න. අපි බලමු අද වීඩියෝ එකේ. ඒ වගේම අවුරුදු මාසෙට කන්න බලන් ඉන්න ඇර පොඩි ඇඩ්වයිස් එකකුත් දෙන්න. අවුරුදු ඇඩ්වයිස් එකට යන්න කලින් අපි මුලින්ම ප්‍රශ්නෙට උත්තර දීලා ඉමු. කොයි ක්‍රමයේද හොඳ ෆැට් ලොස් කරන්න මාංශපේශී රැකගන්න? එකපාර ඔයාගේ ටාගට් ඩෙෆිසිට් එකට යන එකද නැත්නම් ක්‍රමානුකූලව පොඩ කැලරීස් අඩු කරලා ඔයාගේ ටාගට් ඩෙෆිසිට් එකට යන එකද? දැන් මතක තියාගන්න ටාගට් ඩෙෆිසිට් එක 10%ක් 15ක් වගේ අඩු ප්‍රමාණයක්. නැතුව ලොකු කැලරි හිඟයක් නෙමෙයි. කොහොමත් ලොකු කැලරි හිඟයකට යන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයා අධික ලෙස තරබාරු පැත්තට බරන right ඔයාට ඕන තරම් excess body fat තියෙනවා නම් අතාරින්න. එතකොට ඔයාට ලීන් කෙනෙක් එක්ක හා සාපේක්ෂව වැඩිපුර කැලරි හිඟයකට ගිහිල්ලා ෆැට් අතාරින්න පුළුවන්. මොකද ඔයාට ඒ අතාරින්න ෆැට් එකක් තියෙන හන්ද. බට් ලීන් වෙන්න ෆැට් ලොස් කරනකොට ඩෙෆිසිට් එක ටිකක් පොඩියට තියාගන්න ඕනේ. ඩිසිප්ලින් එක අකුරට තියෙන්න ඕනේ ඒ කට්ටියට. මොකද පොඩි කැලරි වැඩිවීම එක්ක ඩෙෆිසිට් ටෝටල් ඩෙෆිසිට් එක කෙලවෙන්න පුළුවන්. alright. ප්‍රශ්නෙට උත්තරේ අපි මෙන්න මේ ස්ටඩි එක දිහා බලලා ගන්න උත්සාහ කරමු. මේ ස්ටඩි එකෙන් කරලා තියෙන්නේ සරල දෙයක්. weight training පළපුරුද්දක් තියෙන කාන්තාව පිරිසක් කරන් කාණ්ඩ දෙකකට කඩනවා. එක කාණ්ඩයකට අපි කලින් කිව්වා වගේ එකපාර ටාගට් ඩෙෆිසිට් එකට අරන් යනවා. අනිත් කාණ්ඩේ ක්‍රමානුකූලව ටාගට් ඩෙෆිසිට් එකට අරන් යනවා. but study duration එකම ගත්තහම කාණ්ඩ දෙකම අතර කැලරි හිඟේ similar protein intakes control කරලා training protocols control කරලා මේ ඔක්කොම පාලනය කරලා අන්තිමේදී check කරලා බලලා තියෙනවා කොයි කාණ්ඩෙද වැඩිපුර fat loss වෙලා තියෙන්නේ කොයි කාණ්ඩෙද වැඩිපුර muscle loss වෙලා තියෙන්නේ අන්තිමේදී check කරලා බලනකොට ඒගොල්ලෝ අඳුනගත්තේ මේ කාණ්ඩ දෙක අතර වැඩි වෙනසක් නැහැ. එතකොට වැඩි වෙනසක් නැත්තම් ඒකෙන් අදහස් වෙන්නේ අපි කැලරි සර්ප්ලස් එකේ ඉඳන් බල්ක් එකක් ඉවර කරලා වෙන්න පුළුවන් නැත්තම් පිස්සෙක් වගේ කාලයක් තිස්සේ ඕනවට වඩා කාලා මහත් වෙලා නම් එතන ඉඳන් පටන් ගන්නවා වෙන්න පුළුවන්. doesn't matter. ඔයාට පුළුවන් එකපාර ඩෙෆිසිට් එකකට ගිහිල්ලා ඔයාගේ ටාගට් ඩෙෆිසිට් එක අල්ලන්න. හැබැයි මම මේක හැමෝටම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඇයි? මම තාමත් රෙකමන්ඩ් කරන්නේ ක්‍රමානුකූලව අපි හිතමු 10% සර්ප්ලස් එක වගේ ඉන්නවා කියලා. මුලින්ම මේන්ටෙනන්ස් වලට එන්න ඊට පස්සේ ටික ටාගට් ඩෙෆිසිට් එකට යන්න. ඇයි? මොකද ප්ලෑන් එකක් ෆලෝ කරනකොට අපි ඒකේ බලනවා මේ පුද්ගලයාට මොන වගේ රිස්ක් එකක් තියෙනවද මේ ප්ලෑන් එකෙන් අවුට් ගිහිලා ආපහු හිටපු ලයිෆ් ස්ටයිල් එකට යන්න. ඒ රිස්ක් එක අඩු කරන්න නැත්නම් වෙන විදිහකට කිව්වොත් plan adherence වැඩි කරන්න අනිවාර්යෙන් step by step ක්‍රමානුකූලව අඩු කරන එක තමයි හොඳ. එතකොට මම මේ විදිහට කියන්නම්කෝ. ඔයාට ෂුවර් නම් ඔයාට ඩිසිප්ලින් එක තියෙනවා, කැපවීම තියෙනවා. ඒක ඔයා ඔප්පු කරලා තියෙනවා වගේ අතීතේ ඔයා කරපු දේවල් එක්ක. අන්න එහෙනම් ඔයාට පුළුවන් සර්ප්ලස් එකකින් නම් එකපාර ඩෙෆිසිට් එකකට යන්න. එහෙම නැත්තම් ඔයාට පළපුරුද්ද නැත්තම් ඔයාට ඒ එක්ස්පීරියන්ස් එක නැත්තම් ඔයාට ඒ ඩිසිප්ලින් එක නැත්තම් ඔයාට බරත් එක්ක ජීවිත කාලෙම ප්‍රශ්නයක් තිබිලා තියෙනවා නම් take it step by step ක්‍රමානුකූලව කපන්න. ලොකු changes වලට මුලින් යන්න එපා. පොඩි change එකක් කරලා ඒක discipline එකක් ඇතුව follow කරන්න. ඊට පස්සේ තව අඩු කිරීමක් කරන්න. alright guys මම හිතනවා advice is clear. අවුරුදු මාසේ fat loss කරන කට්ටියට advice එකක් දෙන්න යන්නේ. දැන් ඕගොල්ලෝ මතක තියාගන්න අරමුණක් ඇති වෙන්නේ fat loss වෙන එක පටන් ගත්තේ. ඒතකොට මේ කාලෙත් ඔය අරමුණ අතාරින්න නැතුව අරන් යන්න ඕනේ. හැබැයි මම දන්නවා අවුරුදු මාසේ අපි කවුරුත් ආසයි කිරිබත් ටිකක් කන්න, රස් කැවිලි ටිකක් කන්න. මම එපා කියන්නේ නැහැ. හැබැයි මම ඇඩ්වයිස් එකක් දෙනවා. පළවෙනි ඇඩ්වයිස් එක portion control. portion control කියන්නේ ඔය කන ප්‍රමාණය. ගිය අවුරුද්දේ කපු ප්‍රමාණය මතක් කරලා ඊට වඩා අඩු ප්‍රමාණයක් මේ අවුරුද්දේ කන්න. ඒකත් හොඳ step forward එකක්. okay? එහෙම කරලා ඔයා එදා දවසේ කන සාමාන්‍ය කෑම වලින් carbohydrate, fat අඩු කරන්න. protein අඩු කරන්න යන්න එපා.
ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ වේල තුනටම බත් තියෙනවා නම් බත් අඩු කිරීමක් කරන්න. සමහරවිට ඔයා වෑංජන දෙක තුනකට ඔයා තෙල් කිරි දානවා නම් මේ පාර එකකට විතරක් දාන්න. ওই වගේ අඩු කිරීම කරලා ඔයා කන රස කැවිලිද කිරිබත් ටික එන්ජොයි කරන්න. දෙවෙනි ඇඩ්වයිස් එක අවුරුදු මාසෙ කියන්නේ කන මාසයක් නෙමෙයි. ෆැමිලි එකත් එක්ක ඉන්න කාලයක් වගේම ඇක්ටිවිටි ලෙවල්ස් වැඩි වෙන්න ඕන කාලයක්. අවුරුදු ක්‍රීඩා වලට යෙදෙන්න ඕනේ. දැන් කාලේ ගොඩක් අය කකුල් දෙක උඩ දාගෙන ටීවී බල කනවා විතරයි නැත්තම් ෆෝන් එකේ ගිහලා මොනාරි කාගේ හරි Instagram post එකකට TikTok post එකට like එකක් comment එකක් reaction එකක් share එකක් දාන්න. දැන් ඒ වෙපා කියන්නේ right but the purpose is not to eat. මේ දවස් තියෙන්නේ කාලා පිට්ටු බම්බුවක් වෙන්න නෙමෙයි. මේ දවස් තියෙන්නේ ෆැමිලියත් එක්ක කාලය ගත කරන්න ඇක්ටිව් එකේ ඉන්න. ඔය ටික ඔයාලට කරන්න පුළුවන් නම් පෝෂන් කන්ට්‍රෝල් කරලා වෙනදට වඩා ඇක්ටිව් එකේ ඉන්න පුළුවන් නම් අවුරුදු කාලේ ඔයාලට ෆැට් ලොස් ජර්නි එකට බාධාවක් නැතුව මේ කාලය ගත කරගන්න පුළුවන්. හැබැයි ඔයා පිස්සෙක් වගේ කන්න පටන් ගත්තොත් අවුවෙන හැමදේම ඔයා කකුල් දෙක උඩ දාගෙන සිල් දෙකේ හිටියොත් of course ඔයාගේ ෆැට් ලොස් වලට බාධාවක් වෙනවා. එහෙම වෙන්න දෙන්න එපා. අවශ්‍යතාවයක් නැහැ මේ දවස් ටික පන්න ගන්න සරල දෙයක් තියෙනවා. ඕකේ. මම හිතනවා ඕගොල්ලොන්ට හොඳ ඇඩ්වයිසස් ටිකක් හම්බුණා කියලා මේ වීඩියෝ එකෙන්. guys අන්තිම වෙනකන් හිටපු කට්ටියට විතරයි මේක දැනගන්න හම්බ වෙන්නේ. අප්‍රේල් මාසෙදී ඕගොල්ලෝ අපේ රෙසිපි බුක් එක පර්චේස් කරොත් අපි ඕගොල්ලොන්ට නොමිලේ සපෝට් එකක් දෙනවා. ඒ රෙසිපීස් ඕගොල්ලොන්ගේ දැන් තියෙන මීල් ප්ලෑන් එකට එකතු කරගන්න. ඔයාගේ ට්‍රේනර් සමායට එක කරලා දෙයි. එහෙම කරලා දෙන්නේ නැති වුණොත් අපිට කියන්න. හැබැයි අපි මේක අප්‍රේල් මාසෙ විතරයි කරන්නේ. so ඕගොල්ලෝ කැමති නම් යන්න alf.lk ගිහලා අපේ Alpha Chef recipe ebook එක purchase කරන්න. guys see you in the next video.